Okay. Thank you very much. Can you all hear me? Can you all hear me, no? Yes, we can hear you. Yeah. Okay, thank you very much and very good evening. So we know that we kindly welcome you all, whatever the situation prevailing among ourselves, maybe we may be in different part of world and thanks to the technology we all are meeting each other. And so we are coming to the annual research symposium of Department of Sociology, University of Colombo. We know that as academics, we need to explore what are the prevailing crises and situations in our country, as well as we must come out with some possible solution, some discourses. How can we minimize these crises among our people? අපි සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා මොකද මේ සැසිය භාෂා දෙකෙන්ම පවතින නිසා අපි භාෂා දෙකෙන්ම අදහස් දක්වනවා. ඉතින් සමාජ විද්‍යා අධ්‍යයනාංශයේ වාර්ෂික පර්යේෂණ සැසියේ අද දෙවෙනි කොටසේ තමයි අපි ඉන්නේ. අපි ඒ සඳහා තෝරගෙන තියෙන මාතෘකාව තමයි අවිනිශ්චිතතාවය සහ නැගී යන මනෝ සමාජ ගැටලු. Uncertainty and emerging psychosocial issues. ඉතින් මුලින්ම අපි ආරාධනා කරනවා මේක සම්බන්ධ වෙච්ච අයට ඒ වගේම ස්තුතිවන්ත වෙනවා මේකට පර්යේෂණ පත්‍රිකා ඉදිරිපත් කරපු අයට. ඉතින් අපි රෝනි රාජපක්ෂ සඳහන් කරපු විදිහට පළවෙනි ඉදිරිපත් කිරීම කරන්න යන්නේ සිංහල මාධ්‍යයෙන් නිසා අපි කැමති සිංහලෙන්ම කතා කරන්න. මුලින්ම අපිට ලැබිලා තියෙන මාතෘකාව තමයි වැඩිහිටියන් විශ්‍රාම යාමෙන් පසුව මුහුණ දෙන මනෝ සමාජීය ගැටලු සඳහා ප්‍රජා සමාජ වැඩ විශේෂේත්‍රයන් වැදගත්කම අවධානය කිරීම. අතරම කාලීන මාතෘකාවක් අපේ සමාජයට අවශ්‍ය මාතෘකාවක්. මේ සම්බන්ධයෙන් අපිට ටිකක් වෙනස් වූ අත්දැකීමක් ලැබෙනවා කොළඹ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේ. සාමාන්‍යයෙන් ඔවුන් පර්යේෂණ වලට සම්බන්ධ වෙන අඩුයි කියන මතය බිඳ දමමින් ඉදිරිපත් වෙනවා පර්යේෂකයන් දෙදෙනෙක් HK ගොරකපිටිය සහ KKKC රංගන දෙදෙනාම සමකත්තුන් හැටියට මේ ඉදිරිපත් කිරීම කරන්නේ. මම හිතන්නේ මම බොහොම ආදරෙන් වුන් ආරාධනා කර සිටිනවා ඔවුන්ගේ පර්යේෂණය නැත්නම් පර්යේෂණ ලියවිල්ල අපට ඉදිරිපත් කරන්න කියලා. කලින් සඳහන් කරපු විදිහට කාලය විනාඩි 20ක් තියෙනවා. එhmenan බොහොම ස්තුතියි. මම එහෙමනම් ගොරකපිටිය සහ රංගනට අවස්ථාව ලබා දෙනවා. සුබ දහවලක් සියලුම දෙනාට. මම හංසිකා කේතුමාලි. මම හිතන්නේ ඔයාගේ සිංහල භාෂාවේ තියෙන අකුරු මේකට සපෝට් කරන්නේ නැහැ. ඒ කියන්නේ වෙනස්. හරි මෙන් හදයි මම හිතන්නේ. නේද? හරි අපේ රෝණි හදයි. දැන් හරි නේද? දැන් ගැටලුවක් නැහැ. ඔව් සර් හරි. මගේ ඉදිරිපත් කිරීමේ අන්තර්ගතය පර්යේෂණ මාතෘකාව, පර්යේෂණ පසුබිම, පර්යේෂණ ආරමුණු, පර්යේෂණ ක්‍රමවේදය, දත්ත විශ්ලේෂණය, සාරාංශය සහ ආශ්‍රිත ග්‍රන්ථ. පර්යේෂණ මාතෘකාව වනුයේ වැඩිහිටියන් විශ්‍රාම යාමෙන් පසුව මුහුණ දෙන මනෝ සමාජීය ගැටලු සඳහා ප්‍රජා සමාජ වැඩ විශේෂයේ වැදගත්කම අධ්‍යයනය කිරීම. පර්යේෂණ පසුබිම වශයෙන් සැලකුවොත් වයස අවුරුදු 60 සම්පූර්ණ පුද්ගලයෙක් සාමාන්‍යයෙන් අපි වැඩිහිටියෙක් කියලා හඳුන්වනවා. මෙම ක්‍රියාදාමය දරුවෙකු මව්කුස පිළිසිඳ ගැනීමේ සිට ඒ උපත ලබා මරණය දක්වාම යන ජීව විද්‍යාත්මක ක්‍රියාවලියක් වශයෙන් හඳුන්වන්න පුළුවන්. ඒ වගේම අපි වැඩිදුර අවධානය යොමු කරන්නේ විශ්‍රාමික වැඩිහිටියන් සම්බන්ධව. මෙම අධ්‍යයනය තුළදී විශ්‍රාම ගැනීම සාමාන්‍යයෙන් වැටුප් සහිත වැඩ කරන ජීවිතයෙන් ඉවත් වීම ලෙස සරලව අර්ථ දක්වන්න පුළුවන්.
නමුත් ඔක්ස්ෆර්ඩ් ඉංග්‍රීසි ශබ්දකෝෂය තුළ අර්ථ දක්වා ඇති පරිදි කාර්යාලයෙන් හෝ නිල තනතුරකින් ඉවත්වීමට වැඩි විවේකයක් හෝ නිදහසක් භුක්ති විඳීම සඳහා තම ව්‍යාපාරය හෝ රැකියාව අත්හැරීම විශ්‍රාම යාම වශයෙන් අර්ථ දක්වලා තියෙනවා. මෙම විශ්‍රාම දිවියට පැමිණෙන වැඩිහිටියෙක්ට සුවිශේෂී වූ මනෝ සමාජයේ ගැටලු සමූහයක් සඳහා මුහුණ දීමට සිදුවෙන බව අද වර්තමාන සමාජය තුළින් අපිට හඳුනා ගන්න පුළුවන් වෙලා තියෙනවා. මේ නිසා වර්තමානයේ පවතින තත්ත්වයත් සමග යම් සුවිශේෂී වූ මැදිහත් වීමක් අත්‍යවශ්‍ය බව මෙම අධ්‍යයනයේ පුරාවට හඳුනා ගන්න පුළුවන් වුණා. next මෙම අධ්‍යයනයේ පර්යේෂණ අරමුණු ගැන සලකා බැලීමේදී මූලික අරමුණ වශයෙන් සඳහන් වෙන්නේ විශ්‍රාම යාමෙන් පසු වැඩිහිටියන් මුහුණ දෙන මනෝ සමාජයේ ගැටලු සඳහා ගැටලු හා ප්‍රජා සමාජ වැඩ වැදගත් වන්නේ කෙසේද යන්න හඳුනා ගැනීම. උප අරමුණු වශයෙන් ගත්තොත් මුල්ම උප අරමුණ විශ්‍රාම යාමෙන් පසු වැඩිහිටියන් මුහුණ දෙන මනෝ සමාජයේ ගැටලු අධ්‍යයනය කිරීම. දෙවැනි උප අරමුණ වනුයේ ප්‍රජා සමාජ වැඩ විශේෂේෂ්ඨයේ මැදිහත් වීම සහ එහි වැදගත්කම අධ්‍යයනය කිරීම. පර්යේෂණ ක්‍රමවේදය ගැන සාකච්ඡා කිරීමේදී මෙම අධ්‍යයනය සඳහා ගුණාත්මක පර්යේෂණ ක්‍රමවේදය තමයි යොදා ගනු ලැබුවේ. එහිදී අසම්භාවිතාමය නියති ක්‍රමය ඔස්සේ අරමුණු සහගත නියතිය යොදාගත්තා. මෙහිදී විශ්‍රාමික වැඩිහිටියන් 12 දෙනෙක් සිටින පවුල් 12ක් සම්බන්ධව අධ්‍යයනය කටයුතු කළා. පර්යේෂණ ශේෂ්ත්‍රය ගැන සලකා බැලීමේදී පාදුක ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයේ මලගල ග්‍රාම නිලධාරී වසම තමයි පර්යේෂණ ශේෂ්ත්‍රය ලෙස තෝරා ගනු ලැබුවේ. දත්ත විශ්ලේෂණය ගැන සාකච්ඡා කිරීමේදී අපිට මෙම අධ්‍යයනය තුළින් ගුණාත්මක දත්ත තමයි ලබා ගත්තේ. ඒ නිසා තේමාත්මක විශ්ලේෂණ ක්‍රමවේදය ඔස්සේ තමයි මෙම දත්ත විශ්ලේෂණය කිරීම සිදු කරන ලැබුවේ. දත්ත විශ්ලේෂණය ගැන කතා කරොත් දත්ත විශ්ලේෂණය අපි පර්යේෂණ අධ්‍යයනය තුළින් ලබාගත් ලද තොරතුරු මත දත්ත විශ්ලේෂණය සිදු කරගෙන ගියා. එහිදී ප්‍රධාන වශයෙන් විශ්‍රාමික වැඩිහිටියන් සම්බන්ධව අධ්‍යයනය කිරීමේ ප්‍රධාන කාණ්ඩ 3ක් හඳුනා ගන්න පුළුවන් වුණා. ඒ තමයි තම විශ්‍රාම දිවිය පිළිබඳ තෘප්තිමත් භාවයක් පවතින වැඩිහිටියන්. ඒ කියන්නේ තමන්ගේ රැකියා කාලය තුළ ඉතාමත් සතුටින් වෘත්තීය කටයුතු ඉවර කළා තමන් විශ්‍රාම දිවියට ඇවිල්ලා තමන්ගේ පවුල තමන්ගේ සමාජයේ වටපිටාවත් සමග ඉතා සතුටින් ඒ ජීවිතේ භුක්ති විඳින පිරිසක් හඳුනා ගන්න පුළුවන් වුණා. ඒ වගේම තමන්ගේ විශ්‍රාම දිවියෙන් පසු ජීවිතය ගැන ඉතාමත් ඍණාත්මක ආකල්ප පවතින ඍණාත්මක ගැටලු වලට මුහුණ දෙන වැඩිහිටියන් පිරිසක් හඳුනා ගන්න පුළුවන් වුණා. තවත් කාණ්ඩයක් වශයෙන් කායික හා මානසික වශයෙන් දැඩි ලෙස රෝගාබාධ වලට ලක් වෙලා සිටින වැඩිහිටියන් කාණ්ඩ 3ක් අපිට හඳුනා ගන්න පුළුවන් වුණා. මෙහිදී වැඩි වශයෙන් අපි අවධානය යොමු කළේ තමන්ගේ විශ්‍රාම දිවිය පිළිබඳ තෘප්තිමත් භාවයක් නොමැති ගැටලුකාරී තත්ත්වයන් පවතින වැඩිහිටියන් සම්බන්ධව ඒ ලෙස ලබාගත් දත්ත ප්‍රධාන වශයෙන් තේමා 3ක් යටතේ බෙදලා අපි විශ්ලේෂණය කළා. ඒ තමයි සමාජීය, මනෝවිද්‍යාත්මක සහ කායික සාධක වශයෙන්. මුල් වශයෙන් කතා කළොත් සමාජීය සාධක සම්බන්ධව රැකියාව හිමිවීම, ජීවන රටාව වෙනස් කිරීම, මූල්‍ය හිඟය, අන් අයට බරක් වන හැඟීම, ඇසුර තත්ත්වේ නැතිවීම, පහසුකම් සහ රැක බලා ගන්නන් නොමැතිකම කියන සාධක ඔස්සේ ඔවුන් සමාජීය වශයෙන් යම්කිසි පීඩාකාරී තත්ත්වයකින් පෙළෙන බව අවබෝධ කරගන්න පුළුවන් වුණා. ඒ වගේම ඔවුන්ගේ වචනයෙන්ම කිව්වොත් මම යටින් සඳහන් කරලා තියෙනවා මගේ වැඩ වලට අවශ්‍ය වෙලාවට ගන්න මුදල් තියෙන්න එපයි. ඒ කියන්නේ ඒගොල්ලෝ තුල යම්කිසි අපතෘප්තිකර බවක් පවතින බව හඳුනා ගන්න පුළුවන් වුණා. ඊගාව සාධකයේ වශයෙන් මනෝවිද්‍යාත්මක සාධක ගැන කතා කළොත් සෑම විටම ඔවුන් තුළ තිබෙන ඍණාත්මකම ආකල්ප තමන් ගැන, තමන්ට ආත්මාභිමානයක්, පිළිගැනීමක් නොමැති බව ගැන කතා කළා. හුදකලා වීමක් ගැන යාලා කතා කළා. තමන් පවුලේ
තම වැඩක් නැති කෙනෙක් විදිහට පැත්තකට දාලා තියෙනවා කියන හැඟීම ඕන් තුළ තිබුණා. ඒ නිසාම විවිධ මානසික රෝගාබාධ තත්ත්වයන් වැඩි වෙමින් පවතින බව හඳුනා ගන්න පුළුවන් වුණා. ඊගාව සාධක වශයෙන් ගත්තොත් කායික සාධක ප්‍රධාන වශයෙන්ම ඒ වැඩිහිටියන් කායික රෝග සඳහා මුහුණ දීලා තිබුණා. ඒ තමයි ප්‍රධාන වශයෙන් අධිරුධිර පීඩනය, හෘද රෝග, මුත්‍රාබාධ, ශ්වසනාබාධ, අංශභාගයේ දියවැඩියාව වැනි නිදන්ගත රෝග සඳහා ඔවුන් මුහුණ දීලා තිබුණා. ඒ වගේම පෝෂණ ගැටලු ඔවුන් තුළ තිබුණා. රක්තහීනතාවය, මලබද්ධ, අධික තරබාරුව, මන්ද පෝෂණය වැනි තත්ත්වයන් වලට ඔවුන් මුහුණ දීලා තිබුණා. ඒ වගේම ඔවුන් ජීවත් වෙන පරිසරය සහ වටපිටාව තුළින් විවිධ හදිසි අනතුරු තත්ත්වයන් වලට ලක් වෙලා ආබාධිත තත්ත්වයන් වලට පත් වෙලා තිබුණා. මෙවැනි කායිකම වශයෙන් ඔවුන් තුළ දුර්වලතා ගැටලු පවතින බව අඳුනා ගන්න පුළුවන් වුණා. next මේ විදිහට අපි කායික හා මානසික සමාජීය වශයෙන් හඳුනාගත්ත වැඩිහිටියන් තුළ පවතින ඒ හඳුනාගත්ත ගැටලු සඳහා ප්‍රජා සමාජවල විශේෂේශ්‍රේ කොහොමද උදව් වෙන්නේ, කොහොමද වැදගත් වෙන්නේ, මේවා අවම කරගන්න කියන එක තමයි අපි වැඩි වශයෙන්ම අවධානය යොමු කළේ. ප්‍රජා සමාජවල විශේෂේශ්‍රය ගැන කතා කරන ප්‍රථමයෙන් සමාජ වැඩ විෂය කියන්නේ කුමක්ද කියන එක මම චූටි අදහසක් දෙන්න කැමතියි. සමාජ වැඩ විෂය කියන්නේ පුද්ගලයෙක් තුළ පවතින දුර්වලතා ශක්තියින් අවස්ථාවන් පැහැදිලිව අවබෝධ කරගෙන ඒ පවතින දුර්වලතා අවම කරගෙන තියෙන අවස්ථාවන් වලින් ඒ පුද්ගලයා තුළ යම්කිසි බලගැන්වීමක් ඇති කිරීමට තියෙන විෂයක් ලෙස හඳුන්වන්න පුළුවන්. ඒ සමාජ වැඩ විශේෂේශ්‍රයේ ප්‍රාථමික සමාජ වැඩ ගණයට අයත් වෙන ප්‍රජා සමාජ වැඩ විෂය අපිට හඳුන්වන්න පුළුවන්. මෙහිදී ප්‍රජා සමාජ වැඩ විෂයම තෝරගන්න මූලික හේතුවක් උනේ වැඩිහිටියෝ, මේ විශ්‍රාමික වැඩිහිටියෝ ජීවත් වෙන්නේ පරිසරය තුළ, සමාජය තුළ. එතකොට ඒ සමාජයෙන්ම තමන් ජීවත් වෙන පරිසරයෙන්ම ඔවුන්ගේ පවතින ගැටලු කෙරෙහි අවධානය යොමු කරලා මැදිහත් වීමක් අවශ්‍යව පවතින නිසා තමයි මේ ප්‍රජා සමාජ වැඩ විශේෂේශ්‍රය සම්බන්ධ කරගන්න හේතු වුණේ. ඒ අනුව next ඒ අනුව ප්‍රජා සමාජ වැඩ වෘත්තීවේදියෙකු හැටියට මෙම ගැටලුව කෙරෙහි ප්‍රධාන කොටස් 4ක් ඔස්සේ මැදිහත් වීමක් සිදු කරන්න පුළුවන්. ඒ තමයි සමාජ සුබසාධනය, ආර්ථික සුබසාධනය, සෞඛ්‍ය සේවා, පවුල සහ ප්‍රජාව තුළින් ලැබෙනා වූ සහාය කියන මේ කොටස් 4 ඔස්සේ මූලික මැදිහත් වීමක් කළ යුතුයි. එහිදී සමාජ සුබසාධනය ගැන කතා කළොත් විවිධ සමාජ සුබසාධන ක්‍රමවේදයන් පවතිනවා. ඒ අතර අවශ්‍ය උපදේශන සේවා, විධිමත් නොවන අධ්‍යාපන වැඩසටහන් සඳහා විශ්‍රාමික රාජ්‍ය සේවකයන් සේවයේ යෙදවීම, ඒ වගේම ස්වේච්ඡා කටයුතු වල ඔවුන්ට යොමු වීමට අවස්ථාව ලබා දීම, ඒ කියන්නේ සමිති සමාගම් වල ශ්‍රමදාන කටයුතු, වැඩිහිටි සමිති, තමා තුළ පවතින විශේෂ කුසලතාවයන් අන් අයට ලබා දීම වැනි ඒ ක්‍රියාවලීන් තුළට යොමු වීමට අවස්ථාව සැලසීමෙන් මේ වැඩිහිටියන් තුළ මනස ක්‍රියාකාරී වෙනවා, ඔවුන්ගේ නිරෝගී බව ඇති වෙනවා, සමාජයෙන් ඔවුන් බලාපොරොත්තු වෙන පිළිගැනීම ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන බව සඳහන් කරන්න ඕනේ. ඒ වගේම ආර්ථික සුබසාධනයෙන් ගැන කතා කළොත් විශ්‍රාමික වැඩිහිටියන්ට රාජ්‍ය සේවයේ ඉන්න අයට නම් යම්කිසි මාසික විශ්‍රාම වැටුපක් ලැබෙනවා. එය සමහර විට ඒ කළමනාකරණය කරගන්නේ කොහොමද, ඒ ක්‍රියාවලිය හරියට සිදු වෙනවද කියන එක විධිමත් වීමක් අවශ්‍යතාවය පවතිනවා. ඒ වගේම පොදු ප්‍රවාහන සේවයේ සෞඛ්‍ය සේවාවල් සඳහා යොමු වීමේදී ඔවුන් කෙරෙහි සුවිශේෂී අවධානය යොමු කිරීම ඉතාමත් වැදගත්. ඒ වගේම සෞඛ්‍ය සේවා ගැන කතා කළොත් නිවාරණ සෞඛ්‍ය සේවා සංවර්ධනය කිරීම, විශේෂ වෛද්‍ය සායන පැවැත්වීම, විශේෂයෙන්ම දැන් පෝෂණ අවශ්‍යතාවයන් පවතින පෝෂණ දුර්වලතාවයන් නිසා විවිධ වූ අධික රුධිර පීඩනය, අධික තරබාරු බව වැනි සංකූලතාවයන්ට මුහුණ දීලා තියෙන වැඩිහිටියන්ට ඔවුන්ගේ පවුල් පුද්ගලයන් දැනුවත් කිරීම, ඒ වගේ වැඩි අවධානයකින්
ඒ සඳහා මැදිහත් වීම සෞඛ්‍ය සේවාව තුළින් තියෙන්න ඕනේ. ඒ වගේම කතා කළොත් පවුල හා ප්‍රජාව තුළ ලැබෙන සහාය ගැන මේ සුවිශේෂී කාරණාවක්. මොකද පවුල තුළින් පවුල තුළ තමයි වැඩිහිටියෝ ජීවත් වෙන්නේ. එතකොට පවුල තුළ තමන්ට ජීවත් වෙන සුදුසු පරිසරයක් නිර්මාණය කිරීමට අවශ්‍යයි. එහිදී පවුලකට වැඩිහිටිය සම්පතක් විදිහට සලකලා වැඩිහිටියන්ට ඔවුන්ගේ මේ පවුලේ යම්කිසි වගකීම් ලබා දීම, තමන්ගේ දරු මුණුබුරන් සමග ඒ රැක බලා ගැනීමේ කටයුතු සඳහා මේ අවස්ථාව ලබා දීම, ඊට තමන්ගේ දැනුම කුසලතා බෙදා හදා ගන්න අවස්ථාව ලබා දීම වැනි ක්‍රියාවලීන් පවුල හා ප්‍රජාව තුළින් ඇති කිරීම අත්‍යවශ්‍යයි. ඊළඟට අපි නිගමන ගැන කතා කළොත් වැඩිහිටියෙක් සාමාන්‍යයෙන් පුද්ගලයෙක් ලදරු අවදියේ ඉඳන් වැඩිහිටි භාවයෙන් මහලු වෙන අවස්ථාවන් වලට මුහුණ දෙනවා. මේ අවස්ථාවන් වලදී විවිධ ගැටලු සහ ප්‍රශ්න වලට විවිධ අත්දැකීම් වලට සෑම මිනිසෙක්ම මුහුණ දෙනවා කියන එක නිගමනය කරන්න පුළුවන්. මෙහිදී විශේෂයෙන්ම විශ්‍රාමික වැඩිහිටියන් කියන්නේ සමාජයේ නිශ්චිත කාර්යභාරයක් ඉටු කරමු ලද පුද්ගලයන්. ඒ නිසා සාමාන්‍ය පරිසරයේ ජීවත් වෙන වැඩිහිටියන් සාපේක්ෂව මොවුන් සමාජයෙන් පවුලෙන් බලාපොරොත්තු වෙන දේවල් වෙනස්. ඒ නිසා මොවුන්ට ඇති වෙන ගැටලුකාරී තත්ත්වයන් වෙනස් වෙනවා. ඒ පිළිබඳව පැහැදිලි අවබෝධයකින් කටයුතු කරලා ඒ ප්‍රජාවක් වශයෙන් පවුලක් වශයෙන් සුවිශේෂී මැදිහත් වීම ක්‍රියාවලියක් සකස් කිරීම අවශ්‍යයි කියලා නිගමනය කරන්න පුළුවන්. ඒ අනුව තමයි ප්‍රජා සමාජ වැඩ විෂය මේ සඳහා වැදගත් වෙන බව අපි නිගමනය කරන්නේ. යෝජනා සහ නිර්දේශ ගැන කතා කළොත් කියන්නේ අද වර්තමාන සමාජය තුළ වැඩිහිටිභාවය කියන එක සමාජ ගැටලුවක් බවට පත් වෙලා තියෙන අවස්ථාවක මේ විශ්‍රාම ගැනීමෙන් පසු වැඩිහිටියන් මේ මුහුණ දෙන ගැටලු නිවැරදිව අධ්‍යයනය කිරීම අවශ්‍යතාවයක් වෙනවා. ඒ වගේම ඒ වුන් තුළ පවතින කායික මානසික ශක්තියින් තියෙනවා නම් ඒ ශක්තියින් මොනවද කියලා අවබෝධ කරගෙන සමාජය තුළ යම්කිසි වගකීමක් ඔවුන්ට පවරා දෙන්න පුළුවන්. එය ඔවුන්ගේ යහපැවැත්ම කෙරෙහි ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම කායික මානසික බිඳවැටීම් අවම කරගන්න සායනික ක්‍රමවේදයක් සකස් කිරීම අවශ්‍යයි. පවතින සායනික ක්‍රමවේද ක්‍රමවත් කරලා ඒ සඳහා සුවිශේෂී මැදිහත් වීමක් පැවැත්වීම අවශ්‍යයි. ඒ වගේම නිවැරදි හා විධිමත් ප්‍රතිපත්තිමය ක්‍රමවේදය සකස් කිරීම, හඳුන්වා දීම, පවතින ක්‍රමවේද යාවත්කාලීන කිරීම වැනි ක්‍රියාදාමයන් සිදු කිරීම අවශ්‍ය බව අපි අධ්‍යයනය තුළින් යෝජනා කිරීමක් සිදු කරනවා. Next. මේ අපි යොදාගත්ත ආශ්‍රිත ග්‍රන්ථ වලින් කිහිපයක්. ස්තුතියි. මම හිතන්නේ බෙහෙවින් ස්තුතියි කේතු මාලි නේද? කේතු මාලි මහත්මිය බොහොම ස්තුතියි. මම හිතන්නේ ඔබතුමියගේ ඉදිරිපත් කිරීම සම්බන්ධව සහ සංක්ෂිප්තය මම සියලුම ඉදිරිපත් කිරීම වලින් අවසානයේ තමයි ඉදිරිපත් කරන්නේ. ඊට තමයි අපි මේ සාකච්ඡාවකට යන්නේ. දැන් අපි දෙවෙනි presentation එකට යනවා. I think hopefully we are going for a kind of a very short discussion and Q&A session, even including the last presentation. Now we are moving to the second presentation. I think it's factors affecting the professional health seeking among suicidal elderly people in Sri Lanka. I think Susanta Ratnayaka is a well-known academic in Peraduna University attached to Department of Sociology. I think he's making this presentation together with another author, Nauratil Pavel, and now he's overseas and maybe something related to his studies. So he's a very close friend of mine. I am really happy to introduce him. So therefore, we now would like to invite Mr. Susanta Ratnayaka, and we hope to call him doctor very soon. So I wish him all the best. So,
Suganta, we would like to invite you to start your presentation. Thank you. Yeah, thank you. Well, I think you can hear me well. Yeah, Dr. N.J. Mahesh, the chair of the session, and the participants. So today I'm going to talk about factors affecting professional help seeking among suicidal elderly in Sri Lanka with my supervisor, Professor Navaratil Pavel. So this is the contents of my presentation: introduction, objectives, methodology, finding and discussion, then conclusion, and lastly, some of references. Let's move with the formal introduction. So as we all know, suicide is a leading public health issue in the world context and Sri Lanka as well. So according to WHO, World Health Organization, approximately 1 million people die annually due to suicide. And they also have predicted, that over the last 45 years, suicide rates have surprisingly increasing by 60%. Remarkably, suicide is high in the old age population than any other age groups in many more countries in the world, including Sri Lanka. So when it comes to the context of Sri Lanka is cited as a country which has the highest suicide rate in the world. So since 1950s, the suicide rate in Sri Lanka has been increasing rapidly, and it came to the peak in 1995. It was recorded as the world highest suicide rate in Sri Lanka at a rate 47% per 100,000 population. And after 1995, the suicide rate has been declining rapidly. So you can get an idea about that the changes of suicide rate in Sri Lanka over the past few decades. So we have given some statistics here from 1880s to 2020 with a 5 years of interval. So you can see since 1880s, suicide rate is gradually increasing, and it comes to the peak in 1995. Then the overall suicide rate has been declining due to various interventions, mainly due to the restriction imposed on lethal pesticide importation and selling. However, when it comes to the present context of Sri Lanka, there are certain important aspects of suicide rate and suicidality in Sri Lanka. Though the overall suicide rate has been controlled or reduced, still it is recognized as the highest suicide compared to the age-specific standardized suicide rate in the world. So apart from that total suicide rate, the important thing is suicide attempts and deliberate self-harm are rapidly increasing in Sri Lanka. And at the same time, though overall suicide rate and the other age-specific suicide rates are declining, still elderly suicide remain constantly or unchanged. So in that sense, our presentation or our findings corresponds with the previous presenter as findings. So actually that is a very good background to me to explain our findings. So thanks for the last presenter in that sense. So therefore, due to these important two trends, increase in suicide attempts and deliberate self-harm and elderly suicide, etc. So some researchers argue that so we cannot use Western theoretical perspective or Western psychological or psychiatric perspective to analyze suicide in Sri Lanka, because we are living in a suicidal culture. So culture doesn't promote, but culture has a specific connection to the rate of suicide in Sri Lanka. So even some doctors believe that. So I have given one
extract by Dr. Jayamal De Silva, one of psychiatrists. He says, we are living in a suicidal culture, suicide culture. That is why the suicide rate is high. The culture shifted from buying pesticides to paracetamol. So that is very, very important. So previously we used Sri Lanka, people who committed suicide used very lethal or dangerous methods like pesticides, lethal pesticides. But with the restrictions imposed in 90s, so it has been reducing, but that culture has shifted to another less lethal method, paracetamol. Therefore, so it significantly says that we are living in a suicidal culture. We have to prevent suicide culture, to reduce the all suicide rate. So further, now this slide, this figure demonstrates the number of suicides between age 15 to 39 group and over 60 population from 2000 to 2019. So it clearly, this is not the rate, total number of suicides over the period. So it clearly says, you can see youth suicide rate, let's say 15 to 39 group suicide rate is declining with some fluctuations, but still elderly suicide rate is continuously or continuing, not significantly changing, rather constant or little increasing. So therefore, it warrants sociologists and the other people who are interested in the field to continue studies on elderly suicide and come up with amicable solutions to reduce the suicide among elderly, because on one hand, elderly population in Sri Lanka is growing, and on the other hand, according to various research, scientific investigation, mental health is being challenged with the growing elderly population in Sri Lanka. So therefore, we have to catch this vulnerability and come up with solutions to overcome the issue. So when it comes to the directly, the research problem, now, irrespective of age, gender, ethnicity, or any other strata or social circumstances, we know that help-seeking behavior is very critical in reducing suicide rate all over the world. So according to existing literature, seeking external assistance for mental problems, including suicidality, is little higher among teenage and young population than elderly. But previous research have not sufficiently discussed why the elderly population do not get or seek assistance in a crisis situation. So that background, within that background, we carried out this study to investigate, to explore the factors affecting low professional help seeking of the elderly people who dealing with suicide. So that is the objective of our research. So we defined elderly as the over 60 and above population. So the important next concept is help seeking. There may be different definitions. We use this definition, help seeking, as a process of seeking help from healthcare services or trusted people in community, and includes understanding, guidance, treatment, and general support when feeling in trouble or encountering stressful circumstances. In that sense, help seeking has two major dimensions: formal sector help seeking, mainly medical professionals and other professionals who are working in the field, and informal sector, that is called non-professional sector, including community, family, friends, neighbors, etc. So another study has categorized help seeking under these following thematic areas: self-care, social networks, helpers, and gatekeepers. So
both these definitions are possible to use in our study. So let's move to say a little about methodology that we adopted in our study. This is primarily a qualitative study. We used a phenomenological research approach because we closely examine the suicide cases of particular groups. Therefore, we use phenomenological approach as a suitable method to investigate the problem. In that sense, so we conducted 30 interviews with family members of deceased elderly people, identified through researchers' social network. We did not use scientific way of sampling method. We used a convenience sampling method because this is very sensitive topic, and it's and on the other hand, since we used a phenomenological approach, we wanted to closely observe the phenomenon. Therefore, we approached in that way. So in addition to these 30 interviews with family members of deceased elderly, we conducted 5 interviews with elderly right promotion officers as a cross-checking method of data collected through interviews, because the CPOROs are very closely working with elderly people. So we thought that interviews would be better to cross-check the data gathered. So before moving to the formal discussion about our findings, so these statistics and these sum of characteristics of our sample population will be very interesting to move with our discussion. So when it comes to gender, so 24% out of 30 cases, 80% were male and 6 were female. In terms of age, mostly over 70 age or over 70 group is the most vulnerable group in elderly suicide. And the median age of group was 77.9. And according to religion, of course, this is convenient sampling. There is no point of talking about religion here then, but anyhow, to get an idea about the population and their suicidal behavior, 28 represented Buddhism, and the others, 2 cases were found in, they were related to the other religions, like one in Hindu and one in Christian. So method that they used to commit suicide is very important. 17 cases, or 54% consumed insecticide, self-poison was the method that they used, and the others have used hanging and drinking acid, jump into deeper water body, and use of soft force, something like that. Another point is, interestingly, spouses of 12 people who died already died before the suicide incident. And economically, 17 people, or 56.6, were dependent. They were inactive in terms of productive engagement in economy. So then let's move to our key findings of this study. We found there are 4 major factors that reduce help seeking at the crisis or in the old age in their crisis. So we have thematically analyzed these findings as follow. Poor understanding of possible depressive and suicidal signs by family members. So we use the term here possible because we did not find any scientific or clinical reports regarding their depressions or any other mental disorders. So then we had to depend on, basically our data were collected through the secondary person. So therefore, we are not 100% sure about whether exactly it is depression. So therefore, we use the term possible depression, but we cross-check the data with psychiatrists. Yes, they ensured that they are, depressive symptoms, but for the sake of our writing, we use the term possible. And negative attitudes relating to old age culture, and weaker social network and crisis of personal perspective in
help seeking. I don't know whether I will be able to present all these, but I'll try my best to discuss all the points. So let's move to the first point, who understanding of possible depressive and suicidal signs by family members. This was very interesting. Yeah, according to our study, you can. Susanta, you have another 5 minutes more. Okay, sure. Yeah, I'll try my best to summarize everything. So according to our findings, so almost all the elders showed they were suffering from certain possible depressive symptoms. These are the major possible depressive symptoms that we identified. So you can see feeling of sadness, emptiness, or hopelessness, anger outbursts even over smaller matters, sleeping disturbance, reduced appetite or rejection of food, isolation, reduced speaking, thought of meaninglessness of life, and unexplained physical pain. So almost all the elders at least have been suffering from one or two these types of symptoms. So did you observe? So this was the question actually that we asked from our interviewees. So this is their comment. So interestingly, though they shown their depressive or possible depressive or symptoms like moderate or severe depressive symptoms, none of the participants or none of the died elderly received professional mental health care service or family coping strategies. Only 2 people were referred to OPD, outpatient department, due to reduced appetite for food and unexplained physical pains. But interestingly, doctor advised and doctor diagnosed the situation as this is normal in old age. At old age, anyone will face this, and doctor asked the patients to continue with the given treatments. So this, whether significant, numerically insignificant, these two case studies reveal that even the medical professionals may miss the symptoms of depressive level of old age people, because they more focus on physical fragility in diagnosis process. So then that's very important to think about how professional sector even respond in some crisis situation. Yeah. So then warning signs. So these are the common warning signs that they have articulated. So, but we asked, how did you respond to the behavioral mode of changes, the elderly people? So since aggressiveness is natural in the old age, we did not worry about such behavior, right? And the second respondent also, another respondent also said that she thought she had become a burden to everyone and said further living was meaningless. But we thought she was just saying these types of things. So, which means that, so though the elderly people who committed suicide articulated certain, expressions, family members couldn't read that type of signs, and they understood it as a normal situation of old age. And these are the common type of suicidal expressions that we found in the study. Further living is meaningless. I no longer wanted to live. My life has become miserable. I will teach you who I am. I want to die. So these are very common expressive early signs. And also we found that weaker social network, as previous presenter very nicely presented, we also investigated their level of social network. The social network is very important aspects of one's social well-being, physical and mental well-being. We discussed that based on 2 interesting points: participating in elderly associations or societies and participating in everyday social engagements. So we found that over 75 groups is most vulnerable in attending associations as well as in everyday life. So life engagement, social engagements. So increasing their social isolation and risk of mental disorder. And at the same time, such opportunities and associations functions as places or platforms to elders to share their
common grievances and treatment methods and etc. So many people, so this group lost that opportunity because of the inability to attend in such events and engagements. So especially over 75 is group is most vulnerable. So this table explains their social engagement in their everyday life. You can see many of elders did not participate in everyday activities like child caring, caring of grandchildren, I think, domestic activities. Mr. Susanta, Sure. Susanta, sorry to inform, your time is up. I don't know whether you can just summarize and finish. Yeah, sure. So this is the last crisis of personal perspective. Give me 1 minute only. So this case study says that, this 82 years old Premavati, she was suffering from abdominal pain over 10 years old, but she believed that she got that disease because of the influence of dead relatives, but children did not accept, and children wanted to take her to medical practices and treatment, but she refused that. Finally, that debate or that resulted conflict between the Premavati and her children and family members. Finally, so she wanted to continue with that traditional method of healing systems, but children wanted to follow scientific medicine. So, but that contradiction ultimately resulted the death of Premavati. So at the same time, we found that some old age culture also negatively influence on their poor help seeking, especially dilution of power in the old age and the lack of social status and recognition in the family. So create social and psychological vulnerability. Finally, it results suicidal mentality. So I would like to move with the conclusion. With that point, yeah, these are some of our conclusions. Yeah, thank you very much. So we have to manage with the time. Yeah, sure. Yeah. Okay, thanks, Mr. Susanta Ratnayaka, while being away from the country, making a good study and presenting us. So thank you very much. Those are very much important studies. And just as you nicely combined with the previous study, now we are moving to the third and last presentation. And so that's again will be presented in Sinhala. ග්‍රාමීය සෞන්දර්භයේ ළමයි පාසල් හැර යාම සඳහා බලපානු ලබන සාධක පිළිබඳ සමාජ විද්‍යාත්මක අධ්‍යයනයක්. It's a kind of how children are experiencing school dropouts in the local rural context. මේක ඉදිරිපත් කරන්නේ ජයබර්ධනපුර විශ්වවිද්‍යාලයේ KHIS කුමාර සහ VGSS බාලසූරිය. එතකොට මම හිතන්නේ මෙයාලගේ පසුබිම් විස්තරයක් අපිට ලබා දීලා නැහැ. අපි හිතනවා බොහෝ දුරට විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍රීය කටයුතු වල නිරත වෙන අධ්‍යයනාංශයක සම්බන්ධ වෙච්ච අය කියලා අපි හිතනවා. ඉතින් මෙයාත් එක්තරා ආකාරයකට වැඩිහිටි සහ දරුවන් සම්බන්ධ පර්යේෂණයක් සහ ඉදිරිපත් කිරීමක් නිසා අපේ මාතෘකාවට අදාළයි. මාතෘකාව නැවත මතක් කරනවා නම් අනිශ්චිතතාවය සහ නැගී එන මනෝ සමාජීය ගැටලු Psycho-Social පසුබිමෙන් තමයි බලන්නේ. අපි ආරාධනා කරනවා කුමාර සහ බාලසූරිය දෙදෙනාගෙන් එක්කෙනෙකුට හෝ දෙදෙනාට තමන්ගේ ඉදිරිපත් කිරීම කරන්න. කාලය විනාඩි 20යි. ස්ක්‍රීන් එක පේනවද සර්? ස්ක්‍රීන් එක පේනවා. හරි සර්, thank you. හරි. සුබ දහවලක් වේවා ඔබ සියලු දෙනාට. සියලු දෙනාගේම අවසරයි. අද දිනේදී කතා බහට ලක් කරන්න බලාපොරොත්තු වෙන පර්යේෂණීය විදිහට ග්‍රාමීය සන්දර්භයේ පාසල් ළමුන් පාසල් හැර යාම සඳහා බලපාන ලබන සාධක පිළිබඳව සමාජ විද්‍යාත්මකව අධ්‍යයනයක් කිරීම යන මාතෘකාව යටතේ ඉදිරිපත් කිරීමක් අද මම සහ මාගේ පර්යේෂණ සහායිකාව වශයෙන් අප දෙදෙනා ඉදිරිපත් කිරීම සිදු කරනවා. එහිදී මුලින්ම
පර්යේෂණ මාතෘකාව පිළිබඳව කතා කරන විට ග්‍රාමීය සන්දර්භයේ පාසල් ළමුන් පාසල හැර යාම සඳහා බලපාන ලබන සාධක පිළිබඳව සමාජ විද්‍යාත්මක අධ්‍යයනයක් තමයි පර්යේෂණයට බඳුන් වෙලා තිබෙන මාතෘකාව වන්නේ. මෙහිදී මෙය බොහෝමයක් ප්‍රදේශවල දක්නට නොලැබෙන නමුත් ඇතැම් දුෂ්කර පළාත්වල දක්නට ලැබෙන සමාජීය තත්ත්වයක් වශයෙන් මූලිකවම පෙන්වා දෙන්න පුළුවන්. බහුලව මොනරාගල වගේ ඊට පස්සේ අනුරාධපුරය වැනි පැතිවල ළමයි බොහෝමයක් පාසල් හැර යාම අඩු වයසින් ඒ කියන්නේ පාසල් කාලය තුල පාසල හැර යාම යන සමාජීය සාධකය ශ්‍රී ලංකාව තුළ වර්තමානයේ පුරා අපට දකින්නට පුළුවන්. මෙම පර්යේෂණය තුළදී පර්යේෂණ ගැටලුව වශයෙන් යොදාගෙන තියෙන්නේ ළමුන් පාසල් හැර යන්නේ කුමක් නිසාද යන්න අධ්‍යයනය කිරීම තමයි පර්යේෂණ ගැටලුව විදියට යොදාගෙන තියෙන්නේ. පර්යේෂකයන් විසින් පර්යේෂණ අරමුණු ප්‍රධාන වශයෙන් දෙකක් යොදාගෙන තියෙනවා. එහිදී ග්‍රාමීය සන්දර්භය තුළදී පාසල් ළමුන් පාසල් හැර යාම කෙරෙහි බලපාන සාධක අධ්‍යයනය කිරීම ප්‍රධාන අරමුණ වශයෙන් උත් පාසල් හැර යාම හේතුවෙන් ළමුන්ගේ තත්ත්වය සහ ඔවුන් පාසල් හැර යාම නිසා සමාජයෙන් දරුවන්ට එල්ලවන ප්‍රතිචාරය සහ පාසල් හැර යාම වළක්වාලීම කෙරෙහි ගත හැකි විසඳුම් යෝජනා කිරීම පර්යේෂණයේ දෙවන සෙසු අරමුණ වශයෙන් යොදාගෙන තිබෙනවා. මෙහිදී පර්යේෂණයේ ක්‍රියාත්මක කිරීමේදී අධ්‍යයන ප්‍රදේශයේ වශයෙන් මොණරාගල දිස්ත්‍රික්කයේ බුත්තල ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයට අයත් පාසල් 3ක් ආශ්‍රයෙන් තමයි මෙම පර්යේෂණය සිදු කරලා තියෙන්නේ. මෙම රූප සටහන මගින් ඔයගොල්ලන්ට පෙනෙන්නට තිබෙන්නේ අධ්‍යයන ප්‍රදේශයේ දල සිතියමකි. ඊට පස්සේ පර්යේෂණය සඳහා නියදිය සකස් කර ගැනීමේදී බුත්තල ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයට අයත් පාසල් 3ක් ඇසුරෙන් සිසුන් 15ක් තෝරාගෙන අරමුණු සහගත නියදියක් යටතේ තමයි පර්යේෂණය සිදු කරලා තියෙන්නේ. පර්යේෂණය සිදු කිරීමේදී දත් එක් රැස් කිරීමේ ප්‍රධාන ක්‍රමවේද දිත්තයක් ක්‍රියාත්මක කරලා තියෙනවා. එහිදී ප්‍රාථමික දත්ත සහ ද්විතීයික දත්ත ප්‍රධාන වශයෙන් සම්පාදනය කිරීමෙන් පර්යේෂණය සාර්ථක කරගෙන තිබෙනවා. එහිදී ප්‍රාථමික දත්ත වශයෙන් ප්‍රශ්නාවලි සම්මුඛ සාකච්ඡා සහ නිරීක්ෂණ ක්‍රමවේදයක්, ද්විතීයික දත්ත වශයෙන් පුවත්පත් සංග්‍රහ ග්‍රන්ථ අන්තර්ජාලය සහ පර්යේෂණ ලිපි ආදී මගිනුත් දත්ත සපයා ගැනීම සිදු කර තිබෙනවා. ඉන්පසු දත්ත විශ්ලේෂණ ක්‍රමවේදයට යනකොට දත්ත හා තොරතුරු විශ්ලේෂණය කිරීමේදී අප ප්‍රධාන වශයෙන් ගුණාත්මක දත්ත විශ්ලේෂණ ක්‍රමය භාවිතා කරලා තියෙනවා. ගුණාත්මක දත්ත විශ්ලේෂණයේදී පර්යේෂකයන් විසින් සම්මුඛ සාකච්ඡා ප්‍රශ්නාවලිය ආදීන් ලබාගත් දත්ත ඉදිරිපත් කිරීම සහ ඒවා නැවත සකස් කර ඉදිරිපත් කිරීමක් සිදු කරලා තිබෙනවා. එහිදී පර්යේෂණ ගැටලුව පිළිබඳව අප දීර්ඝ වශයෙන් සාකච්ඡාවට බඳුන් කරලා තියෙනවා. එහිදී මෙම පර්යේෂණය තුළින් පර්යේෂකයන් විසින් සොයාගත් පර්යේෂණ සොයා ගැනීම කිහිපයක් සඳහන් කරන්න පුළුවන්. විශේෂයෙන්ම මොණරාගල දිස්ත්‍රික්කය දරිද්‍රතාවය සහ දුෂ්කරතාවය යන සමාජීය සාධකයන්ගේ ගැටෙමින් ජීවත් වන ප්‍රජාවක් තමයි මේ මොණරාගල දිස්ත්‍රික්කයේ අපට හඳුනා ගන්න පුළුවන්. එවිට පාසල කියලා කියන්නේ ළමයින්ට ඒ කියන්නේ පාසල කියලා කියන්නේ ළමයින්ට තමන්ගේ ජීවිතය හැඩගස්වා ගන්නට ලැබෙන තෝතැන්නක් වුවද එය නිසියාකාරව තේරුම් ගැනීමට දරුවන්ගේ දෙමව්පියන්ගේ දැනුම ප්‍රමාණවත් වෙන්නේ නැහැ. විශේෂයෙන්ම දෙමව්පියන්ගේ නූගත් භාවය සහ ග්‍රාමීය සන්දර්භය තුළ මිනිසුන්ගේ පවතින සීමාකාරී පටු මානසිකත්වයන් මේ ගැටලුව උත්සන්න වෙන්න හේතු වෙලා තියෙනවා. සහ බහුතරයක් පවුල්වල සහ නිරීක්ෂණයට බඳුන් වූ ඇතැම් පවුල්වල මව සහ පියා දෙදෙනාගෙන් අයෙක් මිය ගිහිල්ලා නැත්නම් දෙදෙනාම මිය ගිහිල්ලා තමන්ගේ බාරකාරයෙක් වශයෙන් ආච්චි සීයා හෝ එහෙම කාගේ හරි යටතේ ජීවත් වෙනවා. ඊට පස්සේ අන්න ඒ වගේ තත්ත්වයකදී පාසල් යෑම කියන කාරණය අත්‍යවශ්‍ය කාරණයක් නොවන යන මතය ඔවුන්ගේ මනස තුළ වර්ධනය වෙලා තියෙනවා. එතකොට ඒ හේතුව නිසා ඔවුන් මගදී පාසල හැර යාම අතරමඟදී පාසල් හැර යාම යන සාධකය වර්ධනය කිරීමට දායකත්වයක් දක්වන බව සොයා ගැනීමට හැකි වුණා.
ඒ වගේම නිතර අසන්නට දකින ලැබෙන ආර්ථික දුෂ්කරතාවයන් උත්සන්න වීම. ඒ සමගම විශේෂයෙන් මව්වරු විදේශගත වීම නිසා දරුවන්ට අහිමිව යන ආදරය රැකවරණය ඊට පස්සේ ඒ ආදරය රැකවරණය සම්පූර්ණ කිරීම සහ අඩු අය සඳහා අඩු අයසින් ප්‍රේම සම්බන්ධතා සමග පැටලීමන් එමගින් බාල වයස්කාර විවාහවලට අවතීර්ණ වීමත් තුළින් අර අඩුව සම්පූර්ණ කර ගැනීමට උත්සාහ දැරීමක් සිද්ධ වෙනවා. විශේෂයෙන්ම ගැහැණු දරුවන් පාසල් යා යුතු කාලයේදී අඩු අයසින් ප්‍රේම සම්බන්ධතා ආරම්භ කර අඩු අයස් විවාහවලට යොමු වීම සුලභව දකින්නට පුළුවන්. විශේෂයෙන්ම ආර්ථික ශක්තියක් ලබා ගැනීම උදෙසා ග්‍රාමීය මව්වරු විදේශගත වීම අපට දැක ගන්නට පුළුවන්. ඒ විදේශගත වුණාට පස්සේ අර මවගෙන් පියාගෙන් ලැබෙන ආදරය අහිමි වෙනවා. එතකොට අර ඒ ආදරය හොයන්න ළමයි ඒ රැකවරණේ අඩුවීමත් සමග අර මේ ප්‍රේම සම්බන්ධතාවලට යොමු වෙනවා. ඒ ප්‍රේම සම්බන්ධතාවලට යොමු වීමේ ප්‍රතිඵලයක් වශයෙන් පාසල හැර යාම සහ අඩු අයස් විවාහවලට යොමු වීම තුළින් තමන්ගේ ජීවිතය තුළ හිමිකරගත යුතු හිමිකර ගැනීම වලට එළඹීමට නොහැකියාවක් පවතිනවා. ඒ වගේම තමයි මේ අඩු අයස් විවාහ වලට එළඹීමට කැමැත්තක් ඇති හේයින් ඔවුන් පාසල අතහැර ගොස් ඒ වෙතට යොමු වීමක් අපට හඳුනා ගන්න පුළුවන්. ඒ සඳහා අප යෝජිත විසඳුම් කිහිපයක් මෙහිදී පෙන්වා දෙනවා. පාසල් තුළ දරුවන්ට උපදේශන සහ අභිප්‍රේරණ වැඩසටහන් ක්‍රියාත්මක කිරීම ඉතා වැදගත් වෙනවා. මොකද පාසල් දරුවන් කියන්නේ රටේ අනාගතය බාර ගන්න සිටින කොට්ටාසයක්. එහිදී පාසල් දරුවන්ගේ මනස සහ ශරීරය කියන දෙකක්ෂයම නිසියාකාරව සංවර්ධනය වීම සහ අභිප්‍රේරණය වීම විය යුතුයි. ඒ සඳහා පාසල් මට්ටමින් පාසල් දරුවන්ට උපදේශන සහ අභිප්‍රේරණ වැඩසටහන් ක්‍රියාත්මක කිරීම යෝජිත විසඳුමක් වශයෙන් පෙන්වා දෙන්න පුළුවන්. එමෙන්ම ග්‍රාමීය පාසල් තුළ දරුවන්ට විවෘත ලෝකය පිළිබඳව දැනුම් බෙදා දීම සඳහා විවිධ වැඩසටහන් ක්‍රියාත්මක කිරීම. මෙහිදී විවෘත ලෝකයේ වශයෙන් අර්ථවත් වන්නේ අන්තර්ජාලය ඊට පස්සේ වර්තමානයේ දකින්නට අසන්නට ලැබෙන නූතන තාක්ෂණය වැනි දේවල් ග්‍රාමීය දරුවන්ට නිතර අසන්නට දකින්නට ලැබෙන්නේ නැහැ. ඒ වගේ වටපිටාවක් තුළ ඔවුන්ට ඒ අංශයන් පිළිබඳව සහ ඒම ක්‍රියාකාරීත්වයන් පිළිබඳව පවතින්නේ කුතුහලයක්. අනේ කුතුහලය මගහැරෙන්නට ඔවුන් තුළ ග්‍රාමීය පාසල් මට්ටමින් හෝ ඒ විවෘත ලෝකය පිළිබඳව දැනුම් බෙදා දීමේ වැඩසටහන් ක්‍රියාත්මක කිරීම සුදුසු වන්නේ යයි යෝජිත විසඳුමක් වශයෙන් පෙන්වා දී තිබෙනවා. ඒ වගේම ලිංගිකත්වය සහ ඒ ආශ්‍රිතව මනෝභාවයන් බහුලව මේ කලාපයේ දරුවන්ගේ මනෝභාවයන් තුළ අපට දැක ගන්න පුළුවන්. මොකද මේ වයස පාසල් වයස කියලා කියන්නේ යම් කිසි දෙයක් පිළිබඳව කුතුහලය වැනි මනෝභාවයන් විශාල වශයෙන් වර්ධනය වෙන වයස් සීමාවක්. ඒවා ලිංගික අධ්‍යාපනය වැනි ක්‍රියාකාරකම් සහ ඒ අඩංගු අධ්‍යාපන මූලධර්මයන් පාසල් දරුවන් තුළ ප්‍රගුණ කිරීම තුළින් ඔවුන්ගේ අර මානසිකත්වයන් යම්තාක් දුරට සමනය කළ හැකියයි යෝජනා කිරීමට හැකියාව තිබෙනවා. මෙහිදී අවසන් වශයෙන් මේ දර්ශන තලය මගින් පෙන්වන්නේ පර්යේෂකයන් විසින් මෙම පර්යේෂණය සිදු කිරීම සඳහා යොදාගත් ආශ්‍රිත ග්‍රන්ථවලින් කිහිපයකි. අපගේ පර්යේෂණ ඉදිරිපත් කිරීම මේ නිමාවට පත් වෙනවා. ඔබ සැමට ස්තුතියි. බොහොම ස්තුතියි කුමාර මහත්මයා සහ මම හිතන්නේ ඒකට අපි යම් කිසි ප්‍රමාණයකින් කාලය අපිට ටිකක් ඉදිරි කරලා දුන්නා. බොහොම ස්තුතියි. එතකොට මේ වෙනකොට අපේ මේ සවස සැෂී සියලුම දෙනා තමුන්ගේ ඉදිරිපත් කිරීම කර අවසන්. අපට දැන් තියෙන කාල වේලාවේ හැටියට යම් කිසි විදිහකින් යම් කෙටි සාකච්ඡාවකට යන්නත් පුළුවන්. මම කැමති ඊට කලින් පර්යේෂණ සැසියේ ප්‍රධාන වශයෙන් මේ විශ්ලේෂණ කටයුතු වල නිරත වූ කෙනා හැටියට යම් සාරාංශයක් ඉදිරිපත් කරන්න. අපි පළවෙනි ඉදිරිපත් කිරීම කරේ
වැඩිහිටියන් විශ්‍රාම යාමෙන් පසුව මුහුණ දෙන මනෝ සමාජීය ගැටලු සම්බන්ධයෙන් ඒ ප්‍රසන්ටේෂන් එකේ ඉදිරිපත් කිරීමේදී ප්‍රධාන වශයෙන් ඉදිරිපත් වෙච්ච කරුණු කීපයක් එකක් තමයි වැඩිහිටියන් තමුන්ගේ විශ්‍රාම යාමෙන් පසු මුහුණ දෙන මනෝ සමාජීය ගැටලු පිළිබඳව වුන් මතක් කර දුන්නා අපට. ඒ වගේම කියන්නේ විශ්‍රාම යාමෙන් පසුව ඔවුන් තුළ ඇති වෙන නැත්නම් ගොඩනැගෙන අතෘප්තිකර භාවය එහෙම නැත්නම් poor satisfaction කියන එක. ඒ වගේම තමුන්ගේ ආත්මය පිළිබඳව තමුන්ට ඇති වෙන යම් ඍණාත්මක ආකල්ප කලකිරීම වගේ දේවල් ඒ ප්‍රසන්ටේෂන් එක තුළ අපි දැක්කා. ඊට අමතරව ඒවා බැඳිච්ච භෞතික එහෙම නැත්නම් ජීව විද්‍යාත්මක ගොඩනගෙන්න පුළුවන් ගැටලු කීපයක් අපිට මතක් කර දුන්නා. මේ හේතුවෙන්ම මේ වැඩිහිටියන් විශේෂයෙන්ම විශ්‍රාම යාමෙන් පසුව සමාජ සේවය, සමාජීය වැඩ එහෙම නැත්නම් වෙනත් ආකාරයේ කටයුතු වල නිරත වෙනවා. සහ මේ සඳහා පවුලේ දායකත්වය ලැබෙනවා කියලා අපි ඒ ඉදිරිපත් කිරීම තුළ දැක්කා. අපි දෙවෙනි presentation එක, it was presented in English, so therefore I'll be coming with my views in English as a person shared the session. I think Mr. Susant will emphasize about the suicide is one of the leading issue that we have at the global context, and also there's a kind of a consistency with regard to the elderly suicides at the global community. And also when he was presenting, he emphasized the importance of the suicidal culture, how it has been very much specific and peculiar in Sri Lanka, how suicidal culture is very important. So then he emphasized help-seeking concept. When it comes to the elderly community, we know that help-seeking concept is very important. So thereafter, he presented his findings, especially categorically founded data, very important data. There we were able to see some leading factors and figures with regard to his finding. Those are like very briefly, I'm telling depression and warning signs and the weaker social networks. So these are some of the key areas he emphasized. අවසාන ඉදිරිපත් කිරීම නැවතත් පාසල් කියන්නේ ග්‍රාමීය දරුවන් පාසල් හැර යාම අපි දක්නවා මොන්රාගල් දිස්ත්‍රික්කයේ සුපුරුදුව තියෙන මේ ගැටලුව පිළිබඳව ජාවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කුමාර මහතා ඉදිරිපත් කළ මේ ප්‍රසන්ටේෂන් එකේදී ඔහු වැඩියෙන්ම අවධානය කරේ පවුල තුළ තියෙන අවදානම් සහගත බව. කොහොමද මේක අවදානම් සහගත බවක් බවට පත් වෙලා තියෙන්නේ? ඒ වගේම ඒ ප්‍රදේශයට ආවේනික වෙච්ච දරිද්‍රතාවය, පාරිසරික දුෂ්කරතාවයන් මේවා නිසා තමයි මේ දරුවා මේ තත්ත්වයටපත් වෙන්නේ. ඉන්පසුව කොහොමද මේවා ඇතිවීමට බලපාන හේතු හැටියට විශේෂයෙන්ම කියන්නේ ඒ පළාතට ආවේනික වෙච්ච දුප්පත්කමට අමතරව මේ දරුවන් කුඩා කලම අනවශ්‍ය සම්බන්ධතාවයන් ඇති කර ගැනීම, විවාහයන් වලට භාජනය වීම, මෙන්න මේ කියන කාරණා වැඩි වශයෙන් ඔවුන්ගේ ඉදිරිපත් කිරීම තුළ ඉදිරිපත් කරනවා. දැන් මම හිතනවා අපේ මේ සැසිය විවෘතයි ඕන කෙනෙකුට තමුන්ගේ අදහස් හෝ ප්‍රශ්නයක් මතු කරන්නට. ඒකට පුළුවන් අපිට ඉදිරිපත් කරා ඉන්නවා ඔවුන්ට වැඩිපුර අදහස් දක්වන්න පුළුවන්. අපි මම හිතන්නේ බොහොම සීමිත පිරිසක් අපිට ඉන්නේ. නමුත් මේක අපි බොහොම විවෘතව විද්‍යාත්මකව කරන ඉදිරිපත් කිරීමක් අපිට පිරිසක් නැතත් අපි මේක කරන් යන්න ඕන. Is there anyone else to questions or any ideas to make? කවුරුත් එහෙම ඉන්නවද ප්‍රශ්නයක් අහන්න නැත්නම් තමුන්ගේ අදහසක් ඉදිරිපත් කරන්න? Dr. Mahesh, සාකච්ඡාවට ප්‍රවිෂ්ටයක් ලබා ගන්න නිසා මම ඉදිරිපත් වෙන්නේ. මට ඇත්තටම අවසාන ප්‍රසන්ටේෂන් එක සම්බන්ධව පාසල් ස්කූල් ඩ්‍රොප් අවුට් පාසල් හැර යාම සම්බන්ධ ප්‍රසන්ටේෂන් එකේදී
ඒක තමයි වැදගත් කාරණාවක්. එක්තරා ආකාරයකට අර උපසංස්කෘතික මේ ලක්ෂණ දකින්න පුළුවන්කම තියෙනවා මට හිතෙන්නේ මේ පාසල් හැර යාම සහ ග්‍රාමීය සමාජයේ පවතින එක යම් ආකාරයක සංස්කෘතික සාධක මත බද්ධ වෙලා තියෙන බවක් මට පෙනුණා. ඒ වගේම විශේෂයෙන්ම මම කැමති පරිශ්‍රණය ඉදිරියට තව කරගෙන යනවා නම් අතරම දැන් මේ වර්තමානයේ අපි මුහුණ දෙන ආර්ථික සමාජ දේශපාලනික අර්බුදයක් මම හිතන්නේ මේ ප්‍රශ්නේ අපි කතා කරපු හැම ප්‍රශ්නයක්ම නැවත වැඩි කරන්න හේතු වෙයි. එතකොට ඒ පැත්තත් අනාගතයේ අධ්‍යයනයට ලක් කරනවා නම් අවධානයට යොමු කරනවා නම් වඩා හොඳයි කියන එක. මොකද විශේෂයෙන්ම පවුල් වල ආර්ථික හැකියාව එන්නෙම හැකිලී යාම අනිවාර්යයෙන්ම උන්ගේ සෞඛ්‍ය අධ්‍යාපන ඇතුළු අනිකුත් අවශ්‍යතාව වෙනුවෙන් විශාල බලපෑමක් කරනවා. ඉතින් මේක ග්‍රාම්‍ය සමාජයේ මම හිතන්නේ වඩා වේගවත් වෙන්න පුළුවන් ඉදිරි කීපය තුළ. ඒකට පරිශ්‍රණ ඉස්සරහට කරගෙන යනවා නම් මම හිතන්නේ මේ පවතින තත්ත්වයක් සැලකිල්ලට ගැනීම වඩා යෝග්‍ය වෙයි කියන එක අදහසක්, ප්‍රශ්නයක් නෙමෙයි ඇත්තට. තියෙන්නේ. බොහොම ස්තුතියි. කුමාර මහත්තයා මොන හරි ගැන දක්වන්න තියෙනවද අදහසක්? ඔව් සර් මේ මම තාම අන්ඩර් ග්‍රැජුවේට් ඉස්සරහට බලමු මේ MA එකට MPhil එකට වගේ එහෙම කරොත් රිසර්ච් එකක් විදිහට කරන්න තාම බලාපොරොත්තුවක් තියෙනවා. ඉස්සෙල්ලා ෆස්ට් ඩිග්‍රී එක ඉවර කරගන්න ඕනේ. හරි. ඔව් බොහොම ස්තුතියි. අනිත් එක තමයි ඔබතුමාගේ අපිට මේ ක්‍රමවේදය පිළිබඳවත් එහෙමම තාම ලොකු මොකද පැහැදීමක් නැහැ. මොකද නිකන් අපි අර යම් දේවල් ඉදිරිපත් කරනකොට බොහොම විද්‍යාත්මකව කියන්නේ අපේ පරිශ්‍රණ සොයා ගැනීම නිරීක්ෂණයන් හැටියට සහ පමණක් මතු කරගන්නේ නැතුව කියන්නේ අපි ගුණාත්මක දත්ත වශයෙන් හොයාගත්තු දේවල් තුනක් තියෙන්න පුළුවන් යම් ඉදිරිපත් කිරීමක් කරනකොට ඒ තුළ යම් විද්‍යාත්මක පදනමක් තියෙනවා. විශේෂයෙන් සාහිත්‍ය ලබාගත්තු මූලාශ්‍ර ඒ කියන්නේ පොත්පත්වල දේවලුත් අපිට ඉදිරිපත් කරන්න පුළුවන් නම් ඔබ තාම කියන්නේ විශ්වවිද්‍යාලයේ පළවෙනි උපාධිය හදාන්නද මම කියන්නේ. ඒකට තව මේකට වැඩි දියුණුවක් කරගන්න පුළුවන්. ඔව් සර් thank you. අපිට වෙන මොකුත් අදහස් ඉදිරිපත් කරන්න ප්‍රශ්න අහන්න කවුරුත් නැත්නම් මම හිතන්නේ අපිට මේ සැසිය අවසන් කරන්න පුළුවන්. අපි ප්‍රාර්ථනා කරනවා මේ අනිවාර්යයෙන්ම මෙය ඉදිරිපත් කිරීමකට පමණක් සීමා නොකර මේ පුළුවන් නම් දීර්ඝ පරිශ්‍රණ පත්‍රිකාවක් එහෙම නැත්නම් full research paper එකක් හැටියට ප්‍රගුණ කරගන්න පුළුවන් නම් හොඳයි. මොකද අධ්‍යයනයන් තුනම කාලීනයි අපේ සමාජයට අවශ්‍ය කරන දේවල් කිව්වා වගේ අපේ සුසන්ත මහත්මයා මතු කරා වගේ වර්තමාන ආර්ථික අර්බුදයටත් මේක සම්බන්ධ කරගන්න පුළුවන් නම් වඩා හොඳයි. ඉතින් අපි ඒ නිසා ඔබලාට සුබ පතනවා. ඒ තවදුරටත් ප්‍රගුණ කරගෙන මේ ප්‍රකාශ කිරීමට උත්සාහ කරන්න. ඒ වගේම ස්තුතිවන්ත වෙනවා මේ ගැටලු ප්‍රශ්න රාශියක් තියෙනකොට මේ වගේ දෙයක් ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් විශේෂයෙන්ම සුසන්ත මහත්මයා ලංකාවෙන් පිට ඉඳගෙන මේ ගන්න මහන්සියට අපි උත්සාහ කරනවා. ඒ වගේම මේ සංවිධානය කිරීමට සහ මේ සඳහා උදව් කරපු රෝණි රාජපක්ෂ අපේ විශ්වවිද්‍යාලයේ සහාය කතිකාචාර්ය සහ අපේ අධ්‍යයනංශයේ මේ සම්බන්ධීකරණය කරපු ආචාර්ය තරින්දි උදලාගම ඇතුළු ඒ කාර්ය මණ්ඩලයටත් ඔබ සියලු දෙනාටත් මේ අපිට තාක්ෂණික වශයෙන් උදව් කරලා දීපු දක්ෂිණ දිසානායක මහත්මයාටත් මගේ හද වැඩි ස්තුතිය මම පුද කරනවා. එහෙනම් සියලු දෙනාට බොහොම ස්තුතියි. Thank you very much, Dr. Mohammed Mahis, for sharing the session today. We hope that all of you had a very insightful session. මේ අවස්ථාවේදී අපේ සැසියේ මුලසුන දරෝ ආචාර්ය මොහොමඩ් මහීස් මහත්මයාට අපගේ ගෞරවනීය ස්තුතිය පුද කරන අතර මෙතනට පැමිණි සියලුම ඉදිරිපත් කිරීම සිදු කළ ඔබ සියලු දෙනාටම ස්තුතිවන්ත වන අතර ඔබ සියලු දෙනාගේ ඉදිරි පර්යේෂණ කටයුතු සඳහා සුබ පැතුම් එක් කරන්න කැමැතියි. බොහොම ස්තුතියි.